ගමන් අපි යමු බදුල්ල ප්‍රදේශයේ තත්ත්වය කෙසේද කියලා සොයා බලන්න. ඡන්ද විමසීමේ පළාත් පාලන ආයතන ඡන්ද විමසීම 2025 අපි අපේ ප්‍රාදේශීය වාර්තාකරුවෙකු සම්බන්ධ කරගන්නයි සූදානම් වන්නේ. සුලක්ෂ පියතිස්ස බදුල්ලේ සිටයි අපි ඔබව සම්බන්ධ කරගන්නේ. සුලක්ෂ, ඔබ සූදානම්ද? සුලක්ෂ, 2025 පළාත් පාලන මැතිවරණය සඳහා බදුල්ල දිස්ත්‍රික්කයේ ඡන්ද මධ්‍යස්ථාන 576කදී අද උදෑසන ඡන්ද විමසීමේ කටයුතු ආරම්භ වුණා. ජනතාව දැඩි උනන්දුවෙන් යුතුව තම ඡන්දය භාවිතා කිරීමට පැමිණෙන ආකාරයක් දක්නට ලැබෙන අතර ප්‍රදේශය පුරා දැඩි පොලිස් ආරක්ෂාවක්ද යොදවා තිබෙන ආකාරය දැකගත හැකි. මේ වන විට බදුල්ල දිස්ත්‍රික්කයේ යහපත් කාලගුණ තත්ත්වයක් ඇති අතර නැවත තොරතුරු ගැනීමේ බලාපොරොත්තුවෙන් දැනට සමුගන්නවා. සුලක්ෂ පියතිස්ස බදුල්ලේ සිට. හොඳයි, බොහොම ස්තුතියි. අපේ ප්‍රාදේශීය වාර්තාකරුවන්ගේ ජාලය සූදානමින් අපි දිවයින පුරාම විහිදී පැතිරී සිටින ඔවුන්ව සම්බන්ධ කර ගැනීමේ සූදානමක් තියෙනවා. එහෙම නේද ජෙෆ්‍රි? ඔව්.